හොපමාගම ප්‍රාදේශීය සභාව සඳහා එක්සත් ජාතික පක්ෂ ඉදිරිපත් කරලා තියෙන කණ්ඩායම ඉතාම අත්දැකීම් සම්පූර්ණ, පහුගිය දශකයක කාලය ඇතුළේ එක්සත් ජාතික පක්ෂය පාලනය කරපු හෝමාගම ප්‍රාදේශීය සභා කණ්ඩායමේ හිටපු 6 දෙනෙක් අපේ මේ කණ්ඩායමේ ඉන්නවා. ඒ නිසා අපි ආරාධනා කරනවා එක්සත් ජාතික පක්ෂ කණ්ඩායම පිළිබඳ විශ්වාසය තියලා, විශේෂයෙන්ම අපි මේකේ තේමාව කරගත්තේ හැරවුම කැරඹුම. අපි දන්න පහුගිය මැතිවරණවලදී යම් විදිහකට ඡන්දදායකයා නොමග ගියා නම් ඒක නැවත හරවා ගන්න තමයි අපි ඒ තේමාව ගෙනාවේ. අපි හොඳම කණ්ඩායමක් ඉදිරිපත් කරලා තියෙනවා. ඒ විතරක් නෙමෙයි, හොඳම වැඩපිළිවෙලක්. සුහුරු නගරයක පෙරදැක්ම යනුවෙන් අපි හොඳම වැඩපිළිවෙලක් ඉදිරිපත් කරලා තියෙනවා. මේ වැඩපිළිවෙල පිළිබඳවත් විශ්වාසය තියලා, ඒ පිළිබඳ අධ්‍යයනය කරලා, අපේ කණ්ඩායම පිළිබඳ අධ්‍යයනය කරලා එක්සත් ජාතික පක්ෂ වෙනුවෙන් ඡන්දයක් ලබා දෙන්න කියන ඉල්ලීම කරනවා. විශේෂයෙන්ම හෙට සහ අනිද්දා පැවැත්වෙන තැපැල් ඡන්දෙදී අපි රාජ්‍ය සේවකයන්ට කරන ආරාධනයක්, ඔබ රටේ වගකිව යුතු පුරවැසියෝ විදියට ඔබගේ බල ප්‍රදේශය ඉදිරි සිව්වසරේ සංවර්ධනයේ අරුණලු ගෙන එන ආකාරය පිළිබඳ අපි කියලා තියෙන, අපි නිර්මාණය කරලා තියෙන වැඩපිළිවෙල පිළිබඳ අධ්‍යයනය කරලා එක්සත් ජාතික පක්ෂ වෙනුවෙන් ඡන්දයක් ලබා දෙන්න කියලා.